කතා කරමු 2024 අවුරුද්දේ ප්‍රෝග්‍රෑමර් කෙනෙක් එහෙම නැත්නම් ඇප්ලිකේෂන් ඩෙවලොපර් කෙනෙක් එහෙම නැත්නම් සොෆ්ට්වෙයාර් ඉංජිනේර් කෙනෙක් වෙන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මේ වීඩියෝ එක ෂූට් කරලා ඉවර වෙද්දි විනාඩි 45ක වගේ ලොකු වීඩියෝ එකක් ආවා අපි එක්ස්පෙක්ට් කරපු නැති විදිහට. ඉතින් ඒ නිසා මම ඩිසයිඩ් කරා මේ වීඩියෝ එක පාර්ට් 3කින් ප්‍රසන්ට් කරන්න. ඔයාලට මේකේ ඊළඟ පාර්ට්ස් දෙකත් බලන්න ඕනි නම් අපේ channel එකට subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලට මේ වීඩියෝස් දෙක දාපු ගමන් බලන්න පුළුවන්. මේකෙදී අපි බලනවා software engineer කෙනෙක් එහෙම නැත්නම් programmer කෙනෙක් වෙන්න ඔයාලට තියෙන්න ඕනි qualifications. ඊට පස්සේ ඔයා ඉගෙන ගන්න ඕනි programming languages මොනවද, frameworks මොනවද, ඔයාලට මේ අවුරුද්දේ හොඳ වැඩ කරන්න scalable frameworks, softwares, programming languages මොනවද වගේ දේවල් තමයි අපි අද කතා කරන්න යන්නේ. ඉතින් එකටම කියන්න ඕනි ඔයාලට තියෙන්න ඕනි qualification ගැන. ඉතින් මේ qualification වලදී ඔයාලට තියෙන්න ඕනි පළවෙනි සුදුසුකම තමයි curiosity එක. ඉතින් මේ software engineering field එක අස්සේ තියෙන software development එහෙම නැත්නම් application development කියන field එකට ඔයාට අනිත් engineering field වල වගේම curiosity එක අනිවාර්යෙන් තියෙන්න ඕනි. ඉතින් ඔයාට යම් කිසි දෙයක් දිහා බලලා ඒක වැඩ කරන්නේ කොහොමද කියලා curiosity එකක් තියෙනවා නම් ඔයාට ඒ දේ නැවත build කරන්න සහ ඉගෙන ගන්න පහසුයි. හිතලා බලන්න ඔයා engineering කෙනෙක්, civil engineering එහෙම නැත්නම් mechanical engineering කෙනෙක් නම් ඔයා mechanical engineer කෙනෙක් නම් ඔයා වාහනයක machine එකක parts වැඩ කරන්නේ කොහොමද, මේක මෙහෙම වෙන්නේ කොහොමද කියලා කල්පනා කරන කෙනෙක් නෙවෙයි නා. ඔයාට එහෙම curiosity එකක් නැත්නම් ඔයාට ඒකට ඒ field එකට යන්න අමාරුයි. සහ ඇත්තට මේ field එක ඔයාගේ field එක නෙමෙයි. අන්න ඒ වගේ තමයි software engineering කියන්නේ. ඔයාට app එකක් download කරාම, app එකක් install කරාම, app එකක් open කරාම, app එකක button එකක් press කරාම වෙන දේ මේක වෙන්නේ කොහොමද කියන curiosity එක තියෙන්න ඕනි. අන්න ඒක තමයි අංක 1. ඉතින් මෙන්න මේ curiosity එක තියෙනවා නම් ඔයාට ලොකු දෙයක් කරන්න පුළුවන්. ඊට පස්සේ දෙවෙනි දේ තමයි commitment එක. එහෙම නැත්නම් කැප කිරීම සහ determination එක. ඒ වගේ දේවල් අවශ්‍ය වෙනවා. ඉතින් programming කියන්නේ අහලා ඇති programming jokes එහෙම දැකලා තියෙනවා නම් memes එහෙම programming කියන්නේ මාරම sacrifice එකක් කරන්න ඕනි field එකක් අනිත් field වලට සාපේක්ෂව බැලුවාම. ඒකේ ප්‍රධාන හේතු කිහිපයක් තියෙනවා. ඒක ඔයාට study කරන්න විතර නෝට programming වල වැඩ කරද්දි සෑහෙන sacrifice කරන්න වෙනවා. මම personal experience එකෙන් කියන්නේ. ඊළඟට ගොඩක් අය අහන ප්‍රශ්නයක් තමයි software engineer කෙනෙක්, software developer කෙනෙක් වෙන්න O level ලොකු result එකක් තියෙන්න ඕනිද? A level maths කරලා තියෙන්න ඕනිද? maths science වගේ knowledge එක තියෙන්න ඕනිද? English knowledge එක තියෙන්න ඕනිද? ඊට පස්සේ IT knowledge එක තියෙන්න ඕනිද? ඔය වගේ ගොඩක් ප්‍රශ්න අහනවා. ඊට පස්සේ degree එකක් තියෙන්න ඕනිද? ඇත්තටම degree එක කියන කතාව ගත්තොත් නම් degree එක කියන එක ඇත්තටම basically ඔයාට job එකක් කරන්න පුළුවන් කියන දේ සම්බන්ධයෙන් තියෙන qualification එක. ඔයාව කම්පැනි එකකට ගියාම එතන ඔයාට ජොබ් එක මේ ජොබ් එක මිනිහට කරන්න පුළුවන් කියලා දෙන සහතිකයක් විතරයි. ඒක ගත්තා කියලා ඔයා software engineer කෙනෙක් වෙන්නේ නැහැ. ඒ වගේ universities වල ඇත්තටම ඔයාට උගන්වන්නේ ඉතා පොඩ්ඩයි. ඉතින් ඔයා university එක ගිහිල්ලා තියෙන කෙනෙක් නම් දන්නවා final year project එක කරද්දී ඔයාට struggle කරන්න වෙන struggle එක කියන්නේ ඔයා ඒ තරමටම final year එක වෙනකොට ඔයාට ඇත්තටම university එකෙන් ඒ තරම් knowledge එකක් දීලා නැහැ project එක කරගන්නවත්. ගොඩක් අය ඒක දන්නවා. assignment එකක් එහෙම කරන්න ගියත් දන්නා ඇත්තට මේ උගන්වලා තියෙන දේ වඩා තනියෙන් ඉගෙන ගන්න තියෙන්නේ කියලා. ඉතින් ඒ වගේ තමයි career එකට ගියාම එහෙම නැත්නම් job එකට ගියාම එහෙම නැත්නම් තනියෙන් ඉගෙන ගන්න ටික තමයි ඇත්තටම university එකේ ඉගෙන ගන්නට වඩා වැඩි. ඒකෙන් ඔයාට අර කියපු qualification එක ඇත්තටම අනවශ්‍ය. ඔයාට software developer කෙනෙක් වෙන්න අවශ්‍ය නැහැ. software engineer කෙනෙක් සහ software developer කියන්නේ ගොඩක් වෙනස් දෙකක්. developer කියන්නේ application එක හදන එක විතරයි. software engineer කෙනෙක් කියන්නේ එහාගේ complex procedure එකක්. අන්නේ software engineering කියන procedure එකේදී නම් සමහරක් complex දේවල් theories වගේ දේවල් ඕනි වෙනවා. ඉතින් ඒවා සමහරක් university එකකින් නැත්නම් advanced විදියට ඉගෙන ගන්න වෙනවා. ඒවල් ACM self study කරන්න අමාරුයි ඒ advanced දේවල්. ඔයාට developer කෙනෙක් වඩා යම් කිසි දෙයක් build කරන්න අවශ්‍ය නැහැ. මම කලින් කිව්ව curiosity එක සහ ඔයාට අර commitment එක පොඩි පොඩි knowledge එකක් තිබුණා නම් ඇති. ඉතින් IT ගැන කතා කරද්දී IT knowledge එක ඇත්තටම ඔයාට මේ Excel වැඩ කරන්නේ කොහොමද? Word වැඩ කරන්නේ කොහොමද? ඒ වගේ IT knowledge එකක් ඇත්තටම අවශ්‍ය නැහැ. ඔයාට අවශ්‍ය වෙන IT knowledge එක data structures ගැන.
ඊට පස්සේ සාමාන්‍යයෙන් අපි data එක වැඩ කරන්නේ කොහොමද? ඔන්න ඔය වගේ පොඩි IT knowledge එකක් තියෙන්න ඕනේ. ඇත්තටම IT knowledge එක programming වලදී ඕනි වෙනවා. නමුත් ගොඩාක් ඕනි වෙන්නේ නැහැ IT knowledge එක. IT කියන්නේ information technology. තොරතුරු තාක්ෂණයනේ IT කියන්නේ. ඒක ඇත්තටම ලොකු knowledge එකක් ඕනි වෙන්නේ නැහැ. ඒකට computer science තමයි software development වලට වැඩිපුර ඕනි වෙන්නේ. ඊළඟට අපි අහපු ප්‍රශ්නය තමයි math. අනිවාර්යෙන් maths නම් යම් කිසි ප්‍රමාණයක් ඕනි වෙනවා. ඉතින් ඔය ස්පෙෂලි මොනවා හරි sets build කරද්දී විශේෂයෙන්ම UI development කරද්දී programming languages හරහා ඔයාට maths ඕනි වෙනවා. හිතන්නකෝ ඔයා පාත් එකක් අඳින්න කියලා දැන් ඔයා Adobe Illustrator වගේ software එකක් ගත්තොත් ඔයාට hand draw පාත් අඳින්න පුළුවන්. නමුත් ඔයා programming වලදී පාත් එකක් අඳින්න ගියාම ඔයාට ඔයාගේ පාත් එක අඳින්න වෙන්නේ XY axis හරහා. එතකොට XYZ දැන් 3D design එකක් software එක කරනවා නම් XYZ කියන axis තුනම පාවිච්චි කරලා තමයි ඔයාට ඒ දේ හදන්න වෙන්නේ. ඒ කියන්නේ ඔයාට maths knowledge එකක් තියෙන්න ඕනේ. English ගැන කතා කරද්දී ඔයාට අනිවාර්යෙන් සැලකිය යුතු English knowledge එකක් තියෙන්න බෑ. බය වෙන්න එපා. මේ field එකට එනකොට ලොකු knowledge එකක් තියෙන්න ඕනේ නෑ. ඔයාට English කියව ගන්න. ඔයාට English සාමාන්‍ය paragraph එකක් කියව ගන්න පුළුවන් knowledge එකක් තිබුණා නම් හොඳටම ඇති. English knowledge එක අවශ්‍ය වෙන හේතු දෙකක් තියෙනවා. අංක 1 ගොඩාක් programming languages අද තියෙන ඒවා හදලා තියෙන්නේ human friendly විදිහට. English language එකෙන් මිනිස්සුන්ට ලේසියෙන් type කරන්න පුළුවන්. දැන් Python වගේ ගත්තොත් ගොඩක්ම human friendly language එකකින් තියෙන. ඉතින් එතකොට ඔයාලට හොඳ English knowledge එකක් එක්තෙන්දි තියෙන. නැත්තර මෙතෙන්දි ඔයාලට වචන කිහිපයක් විතරයි අවශ්‍ය වෙන්නේ. දෙවනි සහ හොඳම දේ තමයි ඔයාට programming documentation කියවද්දී හෝ AI පාවිච්චි කරද්දී වගේ projects වල අනිවාර්යෙන් ඔයාට English knowledge එකක් අවශ්‍ය වෙනවා. ඔයාට හිතයි සමහරක් විට programming documentations මට ඕනි වෙන්නේ නැහැ, AI ඕනි වෙන්නේ නැහැ, මම පොරක් කියලා හිතුවට ඒවා ඔයාට ඕනි වෙනවා. ගොඩක් විට ඔයාගේ productivity එක improve කරන්න අනිවාර්යෙන් AI ඕනි වෙනවා. තාමම recommend කරනවා use කරන්න කියලා. ඒ වගේම මම මේ වීඩියෝ එකේ අවසානට කියනවා AI tools පාවිච්චි කරන්න පුළුවන් ඒවා ගැන. ඒකින්ද වීඩියෝ එක අවසාන වෙනකන් ඉන්න. ඒ වගේම ඔයාට අනිවාර්යෙන් documentations කියවන්න වෙනවා. ඔයා කොච්චර අවශ්‍යතාවයක් වුණත් ඔයාට බග් එකක් ආවම ඒක fix කරගෙන යද්දී ඔයාට documentation එක කියවන්න වෙනවාමයි. ඔයා තනියම program කරගෙන ගිහලා ගොඩක් documentation වලට දැන් API එකක් වගේ implement කරද්දී ඔයාට documentation එක සමහරක් වෙලේ දෙතුන් පහරක් කියවන්න වෙනවා. ගොඩක් අය documentation කියවන්න සහ document කරන්න ගොඩක් අකමැති programmersලා. නමුත් ඒක කරන්න වෙනවා ගොඩක් අයට. ඔන්න ඔය විදිහට තමයි ඔයාලට English, Maths සහ IT knowledge එක අවශ්‍ය වෙන්නේ programming වලට එනවනම්. ඊට පස්සේ දෙවෙනි කාරණය තමයි programming වලට ආවහම මොනවද ඉගෙන ගන්න ඕනේ language. ඔන්න ඔය ප්‍රශ්නෙට ගොඩක්ම හොඳ උත්තරය තමයි පළවෙනියටම ඉගෙන ගන්න ඕනේ programming languages තමයි Python. ඔයාට පළවෙනි beginner කෙනෙක් විදිහට ගොඩක් beginner friendly programming වලට අත තියන්න ඔයාට Python ඉගෙනගෙන Python වලින් පොඩි software ටිකක් program කරලා බලන්න. පොඩ්ඩක් පළවෙනිම වතාවට ඔයාගේ first ඒ කියන්නේ ඔයා pseudo codes ඊට පස්සේ flow charts වල ඉඳන් ඊළඟට එන්න තියෙන baby step එක තමයි Python වලින් ලොකු project කරන්න පුළුවන් නෑ කියන්නේ නෑ. නමුත් ඔයාට baby steps ගන්න ඕන නම් Python තමයි හොඳම language එක. Python වලින් ලොකු දේවල් කරන්න පුළුවන් වුණාට Python ඔයාට beginner friendly language එකක්. ඔයා අනිවාර්යෙන් මුලදී පොඩ්ඩක් Python try කරලා බලන්න pre courses හෝ YouTube එකෙන් ඔයාට easily Python ඉගෙන ගන්න පුළුවන්. Python ලොකුවට ඕනේ පොඩි project එකක් දෙකක් වගේ කරලා programming කියන concept එක idea එක ඔළුවට යනකම් ඒක කරලා බලන්න Python වලින්. ඒක අත්‍යවශ්‍ය නෑ. ඔයා යන path එක සහ ඔයා දැන් application මොනවද computer application ද mobile application ද web application ද websites ද මොනවද develop කරන්න කියන එක මත තමයි decide වෙනවා මොන languages ද ඕනි වෙන්නේ කියන එක mainly. ඊට පස්සේ ඔයාට අවශ්‍ය වෙන main languages තමයි දැන් mobile application development කියන industry එකට එනවා නම් ඔයා අනිවාර්යෙන් Java, Kotlin, Swift, Objective C වගේ languages ඉගෙන ගන්න ඕනි. ඉතින් ඔයා Java ගොඩක් අය එකටම Java වලින් තමයි Android වලට එන්නේ. නමුත් දැන් තියෙන තත්ත්වය මත මම recommend කරනවාට Java වැඩි ඉගෙන ගන්න මහන්සි වෙන්න එපා. ඒ time එක කරගෙන Kotlin ඉගෙන ගන්න. මොකද මේ වෙද්දි තියෙන ගොඩාක් third party packages වගේ ඒවා ලියන්නේ Kotlin වලින්. ඒ නිසා ඔයා Java ඉගෙන ගත්ත කෙනෙක් නම් ඔයාට ඒක පොඩි ප්‍රශ්නයක් වෙන්න පුළුවන් Kotlin වලින් වැඩ කරන. ඒතකොට අර Kotlin ගොඩක් ඔයා ඉගෙනගෙන තිබුණාට Java ඉගෙන ගන්නත් ලේසි. Java සහ Kotlin කියන්නේ දෙකම එක වගේ පොඩි syntax වල වෙනසක් විතරයි තියෙන්නේ. ඒක හින්දා ඔයාට මම recommend කරනවා Kotlin ඉගෙන ගන්න කියලා Android development වලට යනවා නම් programming language එක විදිහට ගත්තා. ISO විදිහට ISO developer කෙනෙක් Android phone iOS phone වලට කියන්නේ Apple phone වලට application develop කරනවා නම් ඔයා Swift කියන programming language එක. ඒගොල්ලන්ගේ Apple ලගේ programming language එක
එහෙම නැත්නම් Objective C ඉගෙන ගන්න ඕනේ. ඉතින් මම එතනදී රෙකමන්ඩ් කරන්නේ Swift කියන programming language එක ඉගෙන ගන්න. ඒක ඔයාලට ගොඩක් lazy වෙයි. ඔයා computer applications develop කරන්න හිතාගෙන ඉන්නවා නම් Python, C++, C# සහ Java කියන්නේ හොඳම languages ටික. ඉතින් Python වලින් ඔයාලට ගොඩක් easily desktop applications හදන්න පුළුවන්. ඊට පස්සේ C++ සහ C# කියන programming languages පාවිච්චි කරලා ඔයාලට desktop application හදන්න පුළුවන්. ඉතින් ගොඩක්ම wide use වෙන්නේ C languages. C++, C#, එහෙම නැත්නම් Java. ඔන්න ඔය කියන programming languages තමයි ගොඩක් desktop application හදන්න use වෙන්නේ commonly. දැන් ගොඩක් trend එක වෙලා තියෙන්නේ Python විසින් Python application හදන්න. ඉතින් ඔයා web application හදනවා නම් ඔයා ඉගෙන ගන්න ඕනේ JavaScript. එහෙම නැත්නම් JavaScript කියන programming language එක. මේ JavaScript හරහා තමයි ඔයා වෙබ්සයිට් වල අද දකින්න animations ඊට පස්සේ button call to actions වගේ ඔය functions video animations තියෙනවා ගොඩාක් secure websites වල ඔයා දකින්නවනේ website ගොඩක් run වෙන්නේ JavaScript මත. එතෙන්ද ඔයා web development වලට යනවා නම් ඔයා programming language එකක් විදිහට JavaScript ඉගෙන ගන්න ඕනේ. ඉතින් ඔයා programming ගැන වැඩි දන්නේ නැති කෙනෙක් නම් ඔයා කල්පනා කරන ඇති HTML CSS ගැන කතා කරේ නැත්තේ ඇයි කියලා. ඉතින් දැන් කියන්නම් ඒක HTML CSS කියන්නේ ඇත්තටම programming languages නෙමෙයි. ඒවා markup languages. එහෙම නැත්නම් අපි HTML පාවිච්චි කරන්නේ website එකක body එකක් හදාගන්න. ඔයාට HTML පාවිච්චි කරලා website එකක body එකක් හදාගන්න පුළුවන්. කියන්නේ structure එක සාමාන්‍යයෙන් අපේ ඇට සැකිලි පද්ධතිය තියෙන්නේ. එන්නේ ඒක වගේ තමයි HTML වලින් කරන්නේ. ඊට පස්සේ CSS කියන්නේ ඒකත් markup language එකක්. ඒකෙන් කරන්නේ අපේ මේ body එකේ තියෙන colors, skin එක, ඒ වගේ දේවල් design කරන එක. ඒ කියන්නේ අපේ bones උඩින් තියෙන ඇටකටු වල ඒ ඝනත්වය එන්නේ වගේ කියන්නේ අපි වෙබ්සයිට් එක ගත්තාම font එක size එක color එක එන්නේ වගේ දේවල් decide කරන්නේ CSS හරහා. JavaScript කියන්නේ කලින් කිව්වා වගේ මේක programming language එක ඒක හරහා තමයි website එක වැඩ කරන functions decide වෙන්නේ. දැන් අපි අත කොල්ලනවා වගේ website එකේ button එක press කරාම මොකද වෙන්නේ? animation එකක් මොකද වෙන්නේ? mouse එක හෝ කරාම මොකක්ද වෙන්නේ? mouse එකෙන් click කරාම මොකද වෙන්නේ? double click කරාම මොකද වෙන්නේ? drag කරාම මොකද වෙන්නේ? කියන වගේ දේවල් ඔයාලට JavaScript හරහා ලියන්න පුළුවන්.